මෙන්න ඉතා විශේෂ පොතක් වයස අවුරුදු 15ක දැරියක් අන්තර්ජාලය හරහා අලෙවි කිරීමට අදාළව වෙළඳ දැන්වීම් පළ කළ විපඩවිය අනාවරණය කරගෙන ඇති බව පොලිසිය පවසනවා. ඒ අනුව අදාළ විපඩවිය හිමිකරුව මේ වන විට අත්අඩංගුවටගෙන ඇති බවද පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා පවසනවා. ඔහු පානදුර නල්ලූරුව ප්‍රදේශයේ පදිංචි 45 හැවිරිදි පුද්ගලිකු බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කරනවා. මෙම වෙබ් අඩවියේ මුදල් පාලකවරයා ලෙස කටයුතු කළ පිළියන්දල මාවිත්තර අලුබෝලන්ද ප්‍රදේශයේ පදිංචි 43 හැවිරිදි පුද්ගලයෙකුද අත්අඩංගුවටගෙන තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පරිගණක විමර්ශන ඒකකයේ මගින් එම අත්අඩංගුවට ගැනීම සිදු කරලා තිබෙනවා. එම සැකකරුවන් දෙදෙනා අද දින අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. මෙම සිද්ධිය සම්බන්ධයෙන් මේ වන විට සැකකරුවන් සහ සැකකාරයන් 26 දෙනෙකු මේ වන විට අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ අතර සැකකාරයන් දෙදෙනෙකුද සිටින බව පොලිසිය පවසනවා. තවත් පුද්ගලින් 16 දෙනෙකු සොයා පොලිස් විමර්ශන ක්‍රියාත්මකව පවතින බව වාර්තා වෙනවා.